අයිබෝන් කියලා පිළිගන්න මගේ YouTube channel එකට අපේ Illustrator tutorial series එකේ තවත් එක් වීඩියෝ එකක් තමයි මේක. අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ type tool එකේ යටතේ තියෙන තවත් tools මොනවද ඒවෙන් කරන්න පුළුවන් දේවල් මොනවද කියලා. මේ විදිහට type tool එකේ අපි තියෙන tools ටික මේ විදිහට බලාගමු. area type tool, type on path tool, vertical type මේ tools ටිකක් තියෙනවා. අපි දැන් බලමු type on path tool කියන tool එක මොකක්ද කියලා. මේකට මට rectangle එකක් ඇඳ ගන්න ඕන වෙනවා. මම මේ විදිහට rectangle එකක් ඇඳ ගන්නවා. rectangle එකක් ඇඳගෙන ළඟට මම right click කරලා type on path tool කියන tool එක ගන්නවා. අරගෙන මෙන්න මේ උඩට ගියාට පස්සේ ඔයාලට වෙනවා මෙන්න මේ rectangle එකේ මෙන්න මේ තියෙන line එක ගාවට ගියාට පස්සේ path කියලා පෙන්වනවා. අන්නේ path කියලා පෙන්වුවාට පස්සේ අන්න එතන ඔයාලට ඕන තැනදී click කරන්න. ඊට පස්සේ මේ අපි ඇඳ rectangle එක වටේට තමයි අපි මේ type කරන අකුරු ටික type වෙන්නේ. මේ default දෙන text එක තියෙන්නේ මේ විදිහට type වෙනවා. මම උදාහරණයක් විදිහට මේ විදිහට ඒ අකුරු ටිකක් type කරන්න. මේ විදිහට rectangle එක වටේට ලස්සනට ඔයාලට පුළුවන් අකුරු ටික type කරගන්න. මේක තමයි type on path tool එක. මම මේක මෙහෙමම තියෙනකොටම මම මේ විදිහට ellipse එකක් ඇඳ ගන්නවා. මේකේ type on path tool එක click කරලා මේ විදිහට මම ඒ අකුරු type කරනවා. මේ විදිහට එක දිගට අකුරු ටිකක් type කරද්දි ඔයාලට මෙතන plus mark එකක් පෙන්වන්න පුළුවන් red වලින්. එහෙම පෙන්වනවා කියන්නේ ඔයාගේ text එක දිගයි. ඒ කියන්නේ text එකේ අකුරු ගාන වැඩි මේක මෙතන පෙන්වන ගාන අඩුයි කියලා. එහෙම වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ text එක සම්පූර්ණ ඕනේ නම් font එකේ size එක වෙනස් කරන්න පුළුවන්. size එක අඩු කරාට පස්සේ ඒක නැති වෙන්න පුළුවන්. ඉන්ද්‍රස් control A press කරලා එහෙම කරාට පස්සේ ඔයාලට පේනවා තව අකුරු වැඩ වෙනවා. ඒ කියන්නේ තව තියෙනවා විදිහට ඔයාලට adjust කරගන්න පුළුවන්. මේක තමයි type on path tool එකකින් වෙන දේ. මේ විදිහට ඔයාලට කැමති ඔයාලට pen tool එක use කරන්නත් පුළුවන්. මම shapes දෙකක් තමයි පාවිච්චි කරේ. ඔයාලට පුළුවන් pen tool එක use කරලත් මේක මේ විදිහටම කරගන්න. අපි pen tool එකත් use කරලා බලමු. මේ විදිහට pen tool එකත් use කරලා අපි type on path tool එක අරගෙන මෙතනින් path එක පටන් අරගමු. මේ විදිහට ඔයාලට පුළුවන් type on path tool එකෙන් එක විදිහේ ඔයාගේ designs වලට ඕන කරන දේවල් මේ tool එක use කරලා කරගන්න. ඊළඟට අපි බලන්න යන්නේ vertical type tool කියන්නේ මොකක්ද කියලා. vertical type tool එකෙන් වෙන්නේ අපි type කරන දේ vertical විදිහට තමයි type වෙන්නේ. මේ විදිහට අපි vertical type tool එක select කරලා අපි මේ විදිහට type කරාට පස්සේ අපිට පේනවා type වෙන්නේ vertical විදිහට. මේක තමයි vertical type tool එකෙන් සරලම වෙන්නේ. මේකත් ගොඩක් වැදගත් tool එකක් vertical type tool එක. ඊළඟට අපි බලන්න යන්නේ vertical type on path tool එක. vertical type on path tool කියන්නේ මොකක්ද කියලා බලමු. මේ විදිහට rectangle එකක් ඇඳ ගන්නවා කලින් අපේ type on path tool එක කරා වගේම ඊළඟට vertical type on path tool එකෙන් මේ විදිහට path එකක් select කරලා මේ විදිහට type කරනවා. අපි ඒ අකුරම type කරමු. එතකොට පේනවා ඒක type වෙන්නේ vertical විදිහට. කියන්නේ අපේ කලින් type on path tool එකේ type වෙන විදිහට නෙමෙයි මේක type වෙන්නේ. කලින් type නේ horizontal විදිහට දැන් vertical විදිහට තමයි type වෙන්නේ. ඔයාලට ඒක වෙනස හොඳට පේනවා. මේක තමයි අපේ vertical type on path tool එකෙන් සරලවම වෙන්නේ. දැන් අපි බලමු type tool එකේ තියෙන area type tool එක කියන්නේ මොකක්ද කියලා.
මේකට යන්න කලින් මම රෙක්ටැන්ගල් එකක් ඇඳ ගන්නවා. මේ විදිහට රෙක්ටැන්ගල් එකක් ඇඳගෙන area type tool කියන එක select කරලා මේ tool එක use කරද්දී මතක තියාගන්න ඔයා අඳින shape එක. එහෙම නැත්නම් pen එකෙන් ඇඳ shape එක ඒකේ path එකට ගිහිලා select කරන්න ඕනේ මේ විදිහට. අපි කලින් tool එකේ කරා වගේ path කියලා මෙතන පෙන්නනවා. මෙන්න මේ විදිහට path කියන එකට පෙන්නුවට පස්සේ තමයි අපි ඒක select කරන්න ඕනේ. ඊට පස්සේ අපේ text එක මේ විදිහට අපි ඇඳ shape එකට add වෙනවා. ඒක තමයි සරලවම මේ area type tool එකෙන් වෙන්නේ. මම මේ විදිහට type කරලා පෙන්නන්නම්. ඒක තමයි area type tool එකෙන් වෙන්නේ. අපි බලමු ඊළඟට අපි type tool එකෙන් කතා කරන්න බැරුණ ඊළඟ tool එක. ඒකටත් මට rectangle එකක් ඕන වෙනවා. මේ විදිහට මම rectangle එකක් ඒකටත් ඇඳගෙන vertical area type tool එක select කරලා මේ විදිහට path කියන click කරනවා. මේකේ වෙන්නේ කලින් කිව්ව දෙයම තමයි. හැබැයි මේකේ වෙන්නේ vertical විදිහට type වෙන එක. ඒක තමයි මේකේ තියෙන වෙනස. මේ type tool එකේ ගොඩක්ම තියෙන vertical horizontal ඒ දෙකේ වෙනස් වීමක් තමයි මේකේ වෙන්නේ. ඔයාලට පුළුවන් type tool එකේ තියෙන මේ tools ටික ඔක්කොම use කරලා බලන්න. ඒතර ඔයාලට සරලම අදහසක් ගන්න පුළුවන් මොකද්ද මේකේ වෙන්නේ කියලා. ඔයාගේ design වෙන හැම එකටම ඔයාලට මේ type tool එක අනිවාර්යයෙන්ම වැදගත් tool එකක්. හොඳයි අද වීඩියෝ ඉවරයි. වීඩියෝ එක හොඳ නරක ඒ වගේම ගැටලු මාර්ග තියෙනවා පහලින් කමෙන්ට් එකක් දාන්න. මතකද රතු පාට subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන bell icon එකත් click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification එන්න ගන්න. හැමෝටම සුබ දවසක්.